අපි කලින් වීඩියෝ එකේ අපේ Laravel application එක අපි setup කරගෙන run කරා. ඒ වගේම අපි ඊළඟට අපේ Laravel application එක කොහොමද virtual host එක virtual domain එක අපි run කරන්නේ කොහොමද කියලා ඉගෙන ගත්තා. ඉතින් ඔයාලට ඒක කරගන්න බැරි නම් කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් මම run කරලා තියෙන්නේ virtual domain එකක. ඔයාලට මේ පේන්නේ. ඔයාලට ඕන නම් එහෙම run කරගන්න පුළුවන් නම් හොඳයි. නමුත් කිසිම ප්‍රශ්නයක් නැහැ. PHP artisan serve කියලා ගහලා command line එකේ ගහලා ඔයාට එහෙම run කරගන්න පුළුවන්. හරි. අපි මේ වීඩියෝ එකෙන් අපි අද බලන්න යන්නේ කොහොමද අපේ application එකට database එකක් connect කරන්න කියලා. ඇත්තටම මම මේ project එක කරන්න යන්නේ සම්පූර්ණ dynamic විදිහට. එතකොට මේකේ static data නෙමෙයි තියෙන්නේ dynamic data. ඒ දෙකේ වෙනස කිව්වොත් ඒවා දැන් ඔයාලට පේනවා. මෙන්න මේ documentation කියලා තියෙන්නේ Laravel කියලා තියෙන මේවා static data. එතකොට මේවා hard code කරලා තියෙන්නේ. එතකොට මට ඕනේ මෙන්න මේ හැම data එකක්ම database එක store කරලා ඒකින් අරගෙන මෙන්න මෙතන display කරන්න. ඒක තමයි dynamic එකේ static එකේ තියෙන වෙනස. එතකොට මම මේ project එක කරන් යන්නේ සම්පූර්ණයෙන්ම dynamic data වලින්. ඉතින් මට dynamic data පාවිච්චි කරන නිසා මට ඒ හැම data එකක්ම database එකේ save කරන්න ඕනේ. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද අපේ database එකක් create කරලා අපේ Laravel application එකට ඒක connect කරන්න කියලා. මුලින්ම අපේ project file එක තියෙන තැනට යනවා. මම මෙන්න මේ විදිහට ඊයකට ගිහිල්ලා ඒකේ තියෙනවා XAMPP එක ඇතුලේ තියෙනවා htdocs මේක ඇතුලේ තියෙනවා YouTube මේ තියෙන real estate මේ තමයි අපි create කරගත්ත project එකේ project folder එක. මම මේක ලේසියෙන්ම මෙන්න මෙතන අපේ project එක ඇතුළට ගිහිල්ලා මෙතන මම right click කරලා open in terminal දීලා මම මේක මෙන්න මේ විදිහට code space dot කියලා දුන්නාම ඒකල enter කරාම මෙන්න මේ විදිහට අපි project folder එක අපේ VS Code එකෙන් open වෙනවා. right මේ තමයි අපේ project folder එක VS Code එකෙන් open කරාම තියෙන විදිය. හරි මම මේ ගැන ඔයාලට ලොකු introduction එකක් මේ වීඩියෝ එකෙන් දෙන්නේ. අපි මේ වීඩියෝ එක mainly focus කරන්නේ කොහොමද අපේ database එක create කරන්න සහ connectivity එක හදාගන්න කියලා. මෙන්න මේ app කියන එකේ ඇතුලේ තමයි අපේ controllers models අපි එතකොට අපි Laravel වල වැඩ කරන්නේ MVC architecture එකට. මේ MVC model එක තමයි අපි follow up කරන්නේ. එතකොට මේ MVC ගැන මම අනිවාර්යෙන් ඔයාලට ඉස්සරහට පැහැදිලි කරලා දෙන්නම්. එතකන් දැනට ඔයාලා මතක තියාගන්න මේ MVC architecture එකේ තියෙන main part එක තමයි model එකයි control එකයි තියෙන්නේ. මෙන්න මේ app කියන folder එක ඇතුලේ. view එක එතකොට අපිට පේන views වගේ ඒවා තියෙන්නේ. මෙන්න මෙතන resource කියන එකේ මෙන්න මේ views කියන folder එක. අපිට මෙන්න මේ පේන ඔයාලා පේන මෙන්න මේ view එක මෙන්න මේ documentation Laravel මේ page එකක් පේන්නේ. මෙන්න මේ page එක සම්පූර්ණයෙන්ම තියෙන්නේ මෙන්න මේ view කියන folder එකේ මේ welcome.php කියන file එක තමයි එතනින් ඔයාලට පේන්නේ. මම හිතනවා ඔයාලට සරලව තේරෙනවා ඇති කියලා. නමුත් මේවා ගැන එච්චර deep හිතන්න එපා. අපි ඉස්සරහට වැඩ කරන් යද්දි අනිවාර්යෙන් මේ මොනවද කියන එක අපි කතා කරගමු. right අපිට දැන් ඕනේ මේ අපේ application එකට database එකක් connect කරගන්න. ඒකට අපි කරන්නේ ඔයාලා මෙන්න මේ විදිහට project file එක ඔයාගේ VS Code එකෙන් open කරගත්තට පස්සේ මෙතන ඔයාගේ file structure එක මෙන්න මේකේ ඔයාලට පේනවා මෙන්න මෙතන .env කියලා තියෙනවා. මෙන්න මෙතන .env කියන එක click කරාම මෙන්න මේ විදිහට file එකක් ඔයාලට open වෙනවා. මෙන්න මේකේ ඔයාලට තියෙන parts කීපයක්. මෙතන ඔයාලගේ Laravel app එකට අදාළ details එක. ඒතර ඔයාලට මෙතන ඔයාලගේ app එකේ නම මෙතනින් දෙන්න පුළුවන්. ඒ වගේ දේවල් ඔයාලට මෙතනින් changes කරගන්න පුළුවන්. එතකොට අපිට database එකට අදාළ වෙන part එක තමයි මෙන්න මේ තියෙන්නේ. මෙන්න මෙතන තමයි අපේ database එක connect කරන්නේ. අපි එතකොට මෙන්න මෙතෙන් ඩවුට් මේ තියෙන අපේ email configurations ටික කරගන්න. මෙතන අපි email යවනවා නම් අපේ application එක through මෙන්න මෙතනින් තමයි අපේ configurations ටික කරගන්නේ email එකට අදාළව. right දැන් අපි යන්නේ database එක connect කරන්න. දැන් මෙන්න මේ .env කියන file එකෙන් තමයි අපේ configuration එක අපි කරගන්නේ. right මේකට අපි මුලින්ම අපේ XAMPP එක ඔයාලා මතක ඇති මම XAMPP එක through තමයි Apache server එක run කරලා අපේ application එක run වෙන්නේ මේ XAMPP එක through. ඒතර මේ XAMPP එකත් එක්ක අපි MySQL server එකත් හම්බ වෙනවා. ඒතර අපි මේ MySQL server එකෙන් තමයි database එක හදන්නේ. අපි බලමු මේක කොහොමද කරන්න කියලා. ඔයාලට පේන මෙන්න මේ XAMPP එකට ගියාට පස්සේ මෙතන තියෙනවා admin කියලා එකක්. ඔයාලට කෙලින්ම මෙතන MySQL කියන එකට අදාළ මේක start කරලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම
ස්ටාර්ට් කරලා තියෙන්න ඕනේ. මෙන්න මෙතන ඇඩ්මින් කියලා එකක් තියෙනවා. මේ ඇඩ්මින් කියන එක ක්ලික් කරාම ඔයාලට පේනවා මෙන්න මේ විදිහට localhost/phpMyAdmin කියන database එක open වෙනවා. ඔයාලට එතනින් නැත්තම් කෙලින්ම මේ විදිහට localhost/phpMyAdmin කියලා ගහුවත් ඔයාලට මෙන්න මේ විදිහට open කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මම මෙතෙන්ට ගිහිල්ලා ඔයාලට පේනවා මේක open වුණාට පස්සේ මෙන්න මෙතන new කියලා එකක් තියෙනවා. මෙන්න මේ new කියන එක ක්ලික් කරාම මෙන්න මේ විදිහට database එකක් create කරන්න ඔයාලට එනවා. මම මෙතන ගහ ගන්නවා. කෙලින්ම මෙතන අපේ project name එක real estate කියලා. ඔයාලට වෙන මෙන්න මේ real estate. real estate කියලා මම ගහ ගන්නවා. ඊට පස්සේ මම මෙතන මෙන්න මේ විදිහට create කියන බටන් එක ක්ලික් කරනවා. එතකොට මගේ database එක සම්පූර්ණයෙන්ම create වෙනවා. right. මේ තියෙන මගේ database එක අපේ database එක දැනට empty. මම ඔයාලට උදාහරණයක් පෙන්නන්නම්. මෙන්න මේ මම දැන් මේ වෙලාවේ මෙන්න මේක ක්ලික් කරොත් එහෙනම් මේ තියෙන මගේ data මේකේ project එකට අදාළ database ටික. ඒතර ඒකට අදාළ table ටික තමයි මේ ඔයාලට පේන්නේ. අන්න ඒ වගේ මෙන්න මේක මම create කරගත්ත එක තමයි මෙන්න මේ real estate කියන එක. මේක මේ වෙලාවේ empty. මේක කිසිම දෙයක් දැන් නැහැ. අපි ඉස්සරහට බලමු අපි කොහොමද මේකට tables create කරන්නේ. ඇත්තටම Laravel වල විශේෂ විදිහක් තියෙනවා table create කරන්න. අපි Laravel වල වැඩ කරන්නේ MVC කියන architecture කරනවා. එතකොට ඒ architecture එකට අපිට ලේසියෙන්ම මෙන්න මේ විදිහට අපිට model එක, control එක, ඒ වගේම database table එක අපිට create කරගන්න පුළුවන් එක command එකකින්. ඉතින් මේ බර වැඩි කියලා හිතන්න එපා මේ වචන. ඔයාලට මේ හැම දෙයක්ම අපි ඉස්සරහට ඇති කතා කරනවා. එතකොට ඔයාලට මේ ගැන හරිම idea එකක් ගන්න පුළුවන්. දැන්ම කලබල වෙන්න එපා. තේරෙන්නේ නැත්තම් බය වෙන්නත් එපා. මේක දැනට මේ ටික වා කරන් යන්න. එතකොට ඔයාලට ඉස්සරහට වැඩ කරන් යද්දි කොහොමද මේකට table එකක් add කරන්නේ, කොහොමද මේක කරන් යද්දි කියන එක, කොහොමද මේක වෙන්නේ කියන එක කරන් යද්දි ඔයාලට අනිවාර්යෙන් තේරෙනවා. හරි. මෙතන අපි create කරගත්ත database එක මම මේක මෙන්න මේ විදිහට real estate කියන එක අපේ database එකේ නම මෙන්න මේ විදිහට මම copy කරගන්නවා. copy කරගත්තට පස්සේ අපේ code එකට ඇවිල්ලා ඔයාලට වෙන මේ DB connection කියලා තියෙනවා. මේ DB connection කියන MySQL ම තමයි DB host කියලා කියන්නේ. මේ අපේ local host IP address එක. right. port එකත් හරි. මේවා default තියන්න. server එකට host කරලත් මේ ටික මෙහෙම තමයි. ඊට පස්සේ මෙන්න මෙතන DB database කියන එකට මෙන්න මෙතන ඒ කියන්නේ අපේ database එකේ නම මෙන්න මෙතෙන්ද ඔයා අතන දීපු නම මෙතෙන්ට paste කරගන්න. real estate කියලා. ඊට පස්සේ DB username එක root, DB password එක empty. ඒතර ඔයා server එකේදී ඔයාලට database account එකක් හදන්න වෙනවා. අපි ඒක එතෙන් අනිවාර්යෙන් කතා කරමු. එතකොට මේ දෙක වෙනස් වෙනවා. මම ඔයාලට පෙන්නන්නම් මේක තියෙන තැන. ඔයාලට idea එකක් ගන්න. මෙන්න මෙතන ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙතන home button එක click කරාට පස්සේ ඔයාලට home button එකට click කරාට පස්සේ මෙන්න මෙතන ඔයාලට පේනවා use account කියලා එකක්. මේ use account එකට ගියාට පස්සේ ඔයාලට පේනවා මේ තියෙන්නේ මේ තමයි ඔයාගේ use account එක. ඉතින් අපි පාවිච්චි කරන්නේ මෙන්න මේ use account එක. මෙන්න මේ root කියන එක. මේ තමයි host IP එක. ඊට පස්සේ password එක no all privileges දීලා තියෙනවා. ඒතර ඔයාලට ඕන මෙතන password එක දෙන්න පුළුවන්. නමුත් ඉතින් ඔයා local වලට කරද්දී අවශ්‍ය නැහැ කිච්චරම. අපි මෙන්න මේ account එක තමයි පාවිච්චි කරන්නේ. මෙන්න මෙතෙන්. ඔයාගෙත් මෙන්න මේ details ටික තමයි ඉන්නේ. මේ ටික තමයි default ඉන්නේ. ඔයා මේ ටික දැම්මත් ඔයාලට කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලට වැඩ කරගන්න පුළුවන්. ඉතින් ඔහොම තමයි අපේ Laravel application එකත් එක්ක database එක connect කරගන්නේ. මම හිතනවා ඔයාලා මේකෙන් idea එකක් ගන්න ඇති කියලා. මොකක්ද තේරුණාද අනිවාර්යෙන් comment එකක් දාන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු. අපි කොහොමද MVC architecture එකත් එක්ක අපි database එකේ table හදන්නේ, ඒතකොට model එක හදන්නේ, control එක හදන්නේ, අපේ view එක හදන්නේ කියන එක අපි ඊළඟ වීඩියෝෙන් කතා කරමු. ඒත් එක්කම මේ මොනවද කියන එකත් අපි ඊළඟ වීඩියෝෙන් කතා කරමු. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලට තේරෙන්නේ නැත්නම් අනිවාර්යෙන් ඒක බැලුවට පස්සේ මේ හැමදේම ඔයාලට අනිවාර්යෙන් තේරෙනවා. හරි, අපි ඊළඟ වීඩියෝෙන් හම්බ වෙනකන් අපිත් එක්ක දිගටම ඉන්න. ඉතින් ඔයා මොකද හිතන්නේ? මේ වීඩියෝ එකට ඔයා කැමති නම් අනිවාර්යෙන් වීඩියෝ එක like කරන්න. ඒ වගේම මේ වගේ වීඩියෝස් ඔයා දිගටම බලන්න කැමති නම් channel එක subscribe කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් අපිත් එක්ක දිගටම ඉන්න.